ගියැල යාළුවෝ කියන්නේ ඉරැක් සුද්දා. පාරේ ඇවිදින් සිහින ටික ගොඩනගන් දුප්පත් දවස්වලත් බලාපොරොත්තු අල්ලන් බොරුවට නෙවෙයි මං ජීවිතේ රැප් කරන්නේ. හිතේ තියෙන ගිනි බාර්ස් වල දාන්නේ. කත්ත කෑවත් නැවතුනේ නෑ මචන්. වැටුණත් නැගිටලා ගියා තව ගමනක්. බීට් එකේ රයිට් වෙලා වචන දාඩි ගැටෙනවා. රැප් සුද්දා ආවම ක්‍රවුඩ් එක හෙල්ලෙනවා. රැප් සුද්දා අරන් එනවා ගින්න. රැප් සුද්දා හිත ඇතුලේ තින්න. රැප් සුද්දා වයිබ් එක උපරිමයි. මයික් එක අතට ආවම මං නවතින්නේ නෑ. රැප් සුද්දා අරන් එනවා ගින්න. රැප් සුද්දා හිත ඇතුලේ තින්න. රැප් සුද්දා වයිබ් එක උපරිමයි. මයික් එක අතට ආවම මං නවතින්නේ නෑ. නයිට් රයිඩ් යද්දි නගරේ පාර ගොඩක් අපේ සෙට් එක හැමදාම ඉන්නේ සක්කස් පේන ෆේක් නෑ කතා කරන්නේ ඇත්ත. දුකත් රයිම් කරලා දානවා එක තැනින් නැත්ත. කවුරුත් හිතුවේ නෑ මෙච්චර දුර යයි කියලා. අපි සිහින චේස් කළා වැටි වැටි හිටියා. අද බීට් එකට ලංකාවම හිස නවනව රැප් සුද්දා කියලා හැමෝම ෂවුට් කරනවා. රැප් සුද්දා අරන් එනවා ගින්න. රැප් සුද්දා හිත ඇතුලේ තින්න. රැප් සුද්දා වයිබ් එක උපරිමයි. මයික් එක අතට ආවම මං නවතින්නේ නෑ. රැප් සුද්දා අරන් එනවා ගින්න. රැප් සුද්දා හිත ඇතුලේ තින්න. රැප් සුද්දා වයිබ් එක උපරිමයි. මයික් එක අතට ආවම මං නවතින්නේ නෑ. මේක වයිබ් එකක් මේක ජීවිතයක්. රැප් වලින් ගොඩනගන්න අලුත් අධිරාජ්‍යයක්. මයික් එක ඉන්න වෙන්න මේ ලෝකෙදි. රැප් සුද්දා තාම ටොප් එකේ ඉඳී..